ඔයාලා කැමතිද අද විතරක් නෙමෙයි හිතත් ඒ කියන්නේ ඔයා O level කරද්දිත් ඔයාට A level කරද්දිත් ඔයාට අවශ්‍ය වෙන තියරි එකක් හරිම ලේසියෙන් ඉගෙන ගන්න. එහෙනම් මේ තමයි 8 වසරේ ත්‍රිකෝණ හා චතුරස්‍ර කියන පාඩම. ඉතින් මේක අපිට මුලින්ම ඉගෙන ගන්න තියෙන්නේ පාදවල දිග ඒ කියන්නේ පාදවල පාද සමානයිද පාද දෙකක් සමානයිද ඒ අනුව ත්‍රිකෝණ වර්ග කරන විදිහ තමයි ඉගෙන ගන්න තියෙන්නේ. ඒතර මේක මේ විදිහ දන්නවා. ඉතින් ඔයාලා මේක ගිය අවුරුද්දේ ඉගෙන ගත්තා නේද? කමෙන්ට් එකක් දාලා කියන්න. හරි. අපිට මේක මුලින්ම ඉගෙන ගන්න තියෙන්නේ සමපාද ත්‍රිකෝණ. සමපාද ත්‍රිකෝණ කියලා කියන්නේ පාද තුනම දිගින් එකිනෙකට සමානයි. ඒ කියන්නේ මේවා කෝණත් එකිනෙකට සමානයි. කෝණ තුනම අංශක 60යි. ඉතින් එහෙම වෙන්න හේතුව ඔයාලට තව ඉස්සරහට තේරෙයි. ඉතින් අපි දෙවෙනි එක බලමු. දෙවෙනි එක තමයි සමද්විපාද ත්‍රිකෝණ. සමද්විපාද කියන්නේ සමද්වි මේ ද්වි කියලා කියන්නේ දෙකක් කියන්නේ. එහෙනම් පාද දෙකක් විතරයි සමාන. මේ සමපාද කියන්නේ සමපාද. එහෙනම් පාද ඔක්කොම සමානයි කියන එක. තුන්වෙනි එක තමයි විෂම ත්‍රිකෝණ. විෂම ත්‍රිකෝණ නෙවෙයි විෂම පාද ත්‍රිකෝණ. ඉතින් විෂම පාද ත්‍රිකෝණ කියන්නේ පාද තුනම විෂමයි. කියන්නේ එකක්වත් සමාන නැහැ. පාද තුනම එකිනෙකට අසමානයි. ඉතින් මේක නම් කෝණ කොහොම තියෙන්නේ කියලා එකපාරට කියන්න අමාරුයි. මේ සමද්විපාද කියන එකෙත් කෝණ වල අගයන් කියන්න එකපාරට අමාරුයි. ඒ කියන්න ක්‍රම තියෙන ඒවා ඉස්සරහට වඩා ඉගෙන ගන්න පුළුවන්. සමපාද ත්‍රිකෝණ කියන එක නම් අනිවාර්යයෙන්ම එක එක කෝණයක් අංශක 60යි. ඒක ස්ථිරයි. ඉතින් මම කිව්වනේ ඔයාලට ඉස්සරහට ඉගෙන ගන්න දේවල් තියෙනවා කියලා. ඉතින් මේ තියෙන ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ. ත්‍රිකෝණ ඔයාලා මතක තියාගන්න ඕනේ ඕනම ත්‍රිකෝණයක. ඒක සමපාදද සමද්විපාදද ඕනම ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ. මොනවද අභ්‍යන්තර කෝණ කියන්නේ? මෙන්න මේ ත්‍රිකෝණය ඇතුලේ තියෙන කෝණ. ඇතුලේ කෝණ කීයක් තියෙනවද? කෝණ 3යි නේද? හැම වෙලේම මුල් ගාම කෝණයක් තියෙනවා. එහෙනම් මෙන්න අභ්‍යන්තර කෝණ තුනේ එකතුව අංශක 180යි. එහෙනම් A ධන B ධන C A කෝණය ධන B කෝණය ධන C කෝණ සමානයි අංශක 180යි. මේක සමපාද ත්‍රිකෝණයක් වුණාම මේ කෝණ එකිනෙකට සමාන වෙනවා. අන්න ඒ හින්දා තමයි මම එක කෝණයක් අංශක 60යි කියලා ඔයාලට මුලදී කිව්වේ. ඉතින් ඒවා තව විස්තරات ඉගෙන ගන්න පුළුවන්. ඒක වැඩි යන්නේ. ඉතින් මෙන්න මේකේ නම් ඔයාලා මේ A කෝණ අංශක 56යි B කෝණ අංශක 68යි C කෝණ අංශක 56යි කියලා දීලා තියෙනවා. ඉතින් මේ තුන එකතු වුණාම ඔයා හදලා බලන්න 180ක් ඇති. මේක සමපාද ත්‍රිකෝණයක් නෙමෙයි. සමහර සම විපාද වෙන්න බෑ. මේක සමපාද විෂපාද කෝණ. ඒවට හේතු ඔයාලා තව ඔලෙල් වගේ වෙද්දි ඉගෙන ගන්නවා ප්‍රමේයන් විදිහට. ඊගාවට චතුරස්‍ර. චතුරස්‍රයක අභ්‍යන්තර කෝණ. චතුරස්‍රය කියන්නේ මොකද්ද? පාද හතරක් තියෙන්න ඕනේ. කෝණ හතරක් තියෙන්න ඕනේ. චතුරස්‍රය කියන්නේ චතුරස්‍රය. සමචතුරස්‍රය හැදලා තියෙන චතුරස්‍රය කියන එකේ පාද හතරම සමාන වෙලා තමයි සමචතුරස්‍රය වෙන්නේ. ඍජු කෝණාංශය චතුරස්‍රය. තියෙන මේකේ අභ්‍යන්තර කෝණ හතර. ඒක A කෝණය B කෝණය C කෝණය D කෝණය. මෙන්න මේ කෝණ හතරේ එකතුව අංශක 360යි. මතක තියාගන්න අංශක 180ක් වෙන්නේ ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණ විතරයි. චතුරස්‍රයක අභ්‍යන්තර කෝණ අංශක 360යි. දැන් අපිට ඉගෙන ගන්න තියෙනවා බාහිර කෝණ කියලා જાතියක්. දැන් මොනවද මේ බාහිර කෝණ කියන්නේ? අපි ත්‍රිකෝණයක් ගත්තොත් එහෙම ත්‍රිකෝණයක් වෙන්න ඕනේ ඕනම තැනක. මෙන්න අපි ත්‍රිකෝණය ගමුකෝ. ත්‍රිකෝණයේ යම් කෝණයක් ගත්තාම මෙන්න මේ උඩ කෝණය ගන්නකො. මෙන්න මේ උඩ කෝණයට අදාළව මෙන්න මේ පාදය මේ කෝණය පහු කරගෙන දිගටම දික් කරනවා. ඒ දික් කරාම මෙන්න මේ දික් කරපු පාදයට එක්ක පොදේ හැන කෝණය. තියෙන නෙමෙයි අනිත් පැත්තේ බාහිරව කෝණය. ඒ කියන්නේ ත්‍රිකෝණය ඇතුළේ පැත්තේ නෙමෙයි බාහිරව හැදිලා තියෙන කෝණය. මෙන්න මේක තමයි බාහිර කෝණය කියන්නේ. ඉතින් ටිකක් තමයි මේක. බාහිර කෝණයක් හැදෙන්නේ ඔන්න මතක තියාගන්න. අභ්‍යන්තර කෝණයට තියෙන මොකක් හරි පාදයක් දික් කරාම. මේ පාදේ මෙතන නවතින්නේ නැතුව කෙලින්ම යවනවා තව ටිකක් දිගට. අන්න එතකොට මෙන්න මේ අනිත් පාදයට එක්ක හැදෙන කෝණය තමයි බාහිර කෝණය කියලා කියන්නේ. ඒක ඔයාලට ප්‍රශ්නයක් මෙන්න අනිත් පාදයේ දිගට මොකක්ද? ප්‍රශ්නයක් නැහැ. ඒත් හැදෙන්නේ එතකොට මේ පැත්තට හැදෙන්නේ බාහිර කෝණයම තමයි. අපි සාමාන්‍ය පුරුද්දට වගේ තියාගන්න ඕනේ. අපි මේ පැත්තට මේ කෝණය දික් කරා නම් මේ පාදේ දික් කරා නම් මේ අනිත් පාද ටිකත් ඒ පැති වලට උනවා දික් කරන්න ඕනේ. එන්න මේක තියෙන මේ පැත්ත දික් කරලා තියෙන්නේ. එහෙනම් මේක මෙහෙම ගිහලා මේ පැත්ත දික් කරන්න ඕනේ. මේක මෙතන ඉඳන් මෙහෙම ගිහලා මේ පැත්ත දික් කරන්න ඕනේ. එයාගේ පාදේ දික් කරන පැත්තටම තමයි අනිත් මේ පාදේ කරන්න කියලා එක තියාගන්න. ඉතින් බලන්නකෝ මෙන්න මේ බාහිර කෝණවල එකතුව මම කියනවා අංශක 360යි කියලා. අංශක 360ක් කියන්නේ ලක්ෂයක් ගත්තොත් මේක වටේ රවුමක් ඇඳා වගේනේ. එහෙනම් බලන්න මෙන්න මේ කෝණ ටික මම එක තැනකට ගන්නවා. බලන්න ඔන්න කෝණ ටික එක තැනකට ගත්තාම බලට පේනවා මෙන්න මේ ටිකෙන් තනි රවුමක් හැදලා තියෙනවා. ඒ කියන්නේ අංශක 360යි. බලන්නකෝ අංශක 360යි. චතුරස්‍රයේ ඒකෙත් මේ විදිහට තමයි බාහිර කෝණ හැදෙන්නේ. පාදයක් දික් කරනවා. ඒකෙන්
අනිත් පාදයට එක්ක හැදෙන කෝණය. එහෙනම් මෙන්න මේ එහෙනම් මෙන්න මේ කෝණ හතර අපි එකතු කරොත් ඒක 360යි. ඊට කියන්නේ අංශක 360ක්ම තමයි. ඉන්න බලන්න මේ ඔක්කොම ලංකාව පස්සේ අංශක 360ක් වෙන්න ඕනේ. බලන්න හරි ලේසි නේද? කොහොම හොඳට මතක තියාගන්න ත්‍රිකෝණයේ චතුරස්‍රයේ දෙකේම බාහිර කෝණවල ඓක්‍ය 360යි. කෝණයක අභ්‍යන්තර කෝණය කෝණවල එකතුව අංශක 180යි. චතුරස්‍රයේ අභ්‍යන්තර කෝණවල එකතුව අංශක 360යි. ඉතින් මෙන්න මේ ටික තමයි අපිට පාඩමේ මූලිකව ඉගෙන ගන්න තියෙන්නේ. එහෙනම් දැන් ඔයාලා පාඩම මතක හිටින්නත් එක්ක කමෙන්ට් එකක් දාන්න. චතුරස්‍රයේ බාහිර කෝණයි ත්‍රිකෝණයේ බාහිර කෝණයි ඓක්‍ය කීයද? ඒ වගේම අභ්‍යන්තර කෝණවල ඓක්‍ය කීයද? ඒකට මෙතන එකක් විතරක් අපිට 180ක් වුණානේ. ඒ මොකද්ද? නෙක්ස්ට් කමෙන්ට් එකකින් දාන්න. එතකොට ඔයාලට ඒක හොඳට ඔලුවට යනවා. අය ඔයාලට කවදාවත් ඒතර අමතක වෙන්නේ නැහැ. ඕනේ දවසක ඒක මතකයි. ඔන්න අපිට පොඩි ප්‍රශ්න වගේක් දීලා තියෙනවා. පාද තුනම සමාන වන ත්‍රිකෝණය හඳුන්වන්නේ මොන නමින්ද? පාද තුනමයි කියන්නේ සමපාද නැත්නම් සමපාද. පාද තුනම එහෙනම් සමපාද. පාද තුනම සමානයි. අන්න බලන්න ඒක හරි. ඊගා ප්‍රශ්නේ බලමු. බහුවස්ත්‍රයක. මොකද්ද බහුවස්ත්‍රය කියන්නේ? මොකද්ද බහුවස්ත්‍රයක් කියන්නේ? පාද සමාන 4ක් වෙන්න පුළුවන්, 3ක් වෙන්න පුළුවන්, 5ක් වෙන්න පුළුවන්, 10ක් වෙන්න පුළුවන්. ඕන ප්‍රමාණයක් තියෙන. ඕන පාද ප්‍රමාණයක් තියෙන එක තමයි අපි බහුවස්ත්‍රයක් කියලා කියන්නේ. බහුවස්ත්‍රයක බාහිර කෝණවල ඓක්‍ය කීයද කියලා අහනවා. සෑම විටම කීයද කියලා අහන්නේ. දැන් බලන්න අපිට බහුවස්ත්‍ර දෙකකට කෝණ ත්‍රිකෝණ 360ක් ආවා. ඔයාලට මතකද ඒක? එතකොට අපි චතුරස්‍රයක් ගත්තා. චතුරස්‍රය 360යි. මේක අහන්නේ බහුවස්ත්‍ර ගැන. එහෙනම් ත්‍රිකෝණයේ බහුවස්ත්‍රය බහුවස්ත්‍රයක් පංචාස්ත්‍රයක් ගත්තොත් සදාස්ත්‍රයක් ඕන එකක් ගත්තොත් හැම එකම බහුවස්ත්‍ර තමයි. එහෙනම් බහුවස්ත්‍රයක බාහිර කෝණවල ඓක්‍ය සෑම විටම 360යි. ඒක මතක තියාගන්න. අපිට ඒ උඩදී එක කතා වුන්නේ නැහැ. මේක ඔයාලා හොඳට මතක තියාගන්න. ඕනම බහුවස්ත්‍රයක් ගත්තොත් ඒකේ බාහිර කෝණවල ඓක්‍ය 360යි. එහෙනම් අපි ඊගා ප්‍රශ්නේ බලමු. ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය. අපි ඉස්සෙල්ලා කතා වුණේ ත්‍රිකෝණයක එක පාදයක් දික් කරනවා තමයි බාහිර කෝණය හැදෙන්නේ. ඊට අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකෙහි ඓක්‍යයට අන්න මේක නම් ඔයාලට නැහැ. මේ ඔයාලට ඉස්සර ඉගෙන ගන්න තියෙනවා. සුමන්නේ මේක දැනට ඔයාලා ඉගෙන ගන්න. දැනට ඔයාලා මේක මතක තියාගන්න. බාහිර කෝණ සම්මුඛ කෝණ දෙකේට සමාන වෙනවා. මම ඒක වෙන්නේ කොහොමද කියලා ඔයාලට කියන්න. මෙතන බලන්න. මෙන්න මේ කොටස මෙන්න මේ ත්‍රිකෝණය ගන්නු. මෙන්න මේ ත්‍රිකෝණයේ බාහිර කෝණය මෙන්න මේ A කියන බාහිර කෝණය ගන්නු. දැන් අපේ අර කතාවේ හැටියට කියන්නේ බාහිර කෝණය අභ්‍යන්තර කෝණය මේක. ඊට සම්මුඛ කෝණය කියන්නේ මෙන්න මේ දෙක. මෙන්න මේ කෝණ දෙකේ ඓක්‍යයට සමානයි කියලා කියනවා. ඒතර ඒක වෙන්න පුළුවන්. මේක ඉන්නේ අභ්‍යන්තර කෝණවල ඓක්‍ය 180යි. ඒ 180න් මෙන්න මෙතන තියෙන අභ්‍යන්තර කෝණයේ අගේ අඩු කරොත් එහෙම අපිට යන්නේ මෙන්න මේ කෝණ දෙක මම හිතුවා ඒක තේරුණා කියලා. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ සරල රේඛාව මත තියෙන කෝණය මෙන්න මේ බාහිර කෝණය කියන්නේ මෙන්න බාහිර කෝණේ සරල රේඛාව ඒ කියන්නේ 180 නේ. සරල රේඛාවක් මත කෝණය 180. ඒ 180 මෙන්න මේ A කියන කෝණය අඩු කරොත් ඒත් එනවා නේද මෙන්න මෙතන කෝණයට ආලා මේ කෝණය යගේ නෙමෙයි අපිට මේ දෙක යගේ නෙන්නේ උනේ. එහෙනම් 180 අඩු ගන්න ඕනේ මෙන්න මේ අභ්‍යන්තර කෝණය. අපි මෙතනත් මේ 180 මේ අභ්‍යන්තර කෝණය අඩු කරා මේ දෙක ගාවා මේ දෙක දුවා. එහෙනම් මෙතනත් මේ දෙකේ මේ 180 මෙතන කෝණය අඩු කරාම මෙන්න මේ A කෝණය එනවා. එහෙනම් 180 රින්න මෙතන අභ්‍යන්තර කෝණය තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ බාහිර කෝණයේ අගය මෙන්න මේ අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ එකතුවට සමාන වෙනවා. මම හිතනවා ඒක තේරුණා කියලා. එතන තේරුම් නැත්නම් ලොකුවට හිතන්න එපා. මේ ඔයාලට ඉස්සරහට ගණන් හදද්දි තේරෙනවා. අනින් ගණන් හදන්න ඕනේ. ඒක ඔයාලා ගෙන ගන්න ඕනේ ඔලල් කල වෙද්දී මේව ඔයාලා අනිවාර්යයෙන්ම දැනන් ඉන්න ඕන දේවල්. අපි එහෙනම් ඊගා ප්‍රශ්නෙට යමු. ත්‍රිකෝණයේ ත්‍රිකෝණයක විශාලතම කෝණය කීයද කියලා අහනවා. හරි. ත්‍රිකෝණයේ ත්‍රිකෝණය කියන්නේ මොකක්ද? ත්‍රිකෝණයේ ත්‍රිකෝණයක් කියන්නේ එක කෝණයක් අංශක 90ක් නේද? එහෙනම් එක කෝණයක් අංශක 90ක් වුණාම ඉතුරු කෝණ දෙකෙන් ගන්න පුළුවන්. ඒ කියන්නේ අභ්‍යන්තර කෝණ අනිවාර්යයෙන්ම 180ක් වෙන්න එපා. එහෙනම් අංශක 180 90ක් අඩු කරාම 90 ඉතුරුන්නේ ඔන්න ඔය 90 තමයි අපේ ත්‍රිකෝණයේ ඉතුරු කෝණ දෙකට බෙදිලා යන්න ඕනේ. දැන් අහන්නේ ත්‍රිකෝණයේ ත්‍රිකෝණයක විශාලතම කෝණය කීයද කියලා අහනවා. ඉතුරු කෝණ දෙකට 90 බෙදිලා යන්න ඕන නම් ඉතුරු කෝණ දෙක අනිවාර්යයෙන්ම අංශක 90ට වඩා අඩු වෙන්න එපා. ඒතකොට එක කෝණයක් අංශක 90යිනේ. එහෙනම් මේ වෙද්දී ඔයාලට උත්තරේ තේරිලා තියෙන්න ඕනේ මම කියපු විදිහට. මම මේක උත්තරේ ඔයාලට පෙන්නන්නේ නැහැ. කමෙන්ට් එකක් දාන්න උත්තරේ කීයද කියලා. මුලින්ම කමෙන්ට් එකක් දාන කෙනාගේ කමෙන්ට් එක මම අනිවාර්යයෙන්ම පින් කරලා තියෙනවා. ඔයාලට පින් මැසේජ් එක බලලා
දැනගන්න පුළුවන් වැරදිකරේ ඒක කියලා. ඉතින් මේ ලේසි පාඩම මෙතනින් ඉවර වෙනවා. එහෙනම් අපි මෙන්න මේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඒ වගේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් කරන්න, යාළුවන්ට ෂෙයා කරන්න. ඒ වගේ මේ අලුත් විදිහකට වෙබ්සයිට් එකක් වගේ හදලා අපි AI පාවිච්චි කරලා 3D ඇනිමේෂන් එහෙම දාලා මෙන්න මේ Maths Pizza YouTube channel එකෙන් ලංකාවේ මම හිතා එකම channel එක මේක වෙන්නේ නැති මේ වගේ උගන්වන. ඉතින් subscribe කරන්න, යාළුවන්ට share කරන්න. එහෙනම් අපි මෙන්න වීඩියෝ එකත් හම්බෙමු. ඔයාලට සුබම සුබ දවසක්.